බොස්සාදරින් පිළිගන්න ටෙක්නික YouTube channel එකට අද මං ගෙනාවේ විශේෂ වීඩියෝ එකක් ගැන මේ කියන කතාව ඇත්තක්ද ඇත්තටම YouTube එකේ monetization වලට වෙලා තියෙන අලුත්ම අප්ඩේට් එක ඇත්තක්ද subscribers 10,000 ඕනෙමද අන්න ඒක ගැන ඇත්ත නැත්ත bad news එකද good news එකද කියලා කියන්නයි මං යන්නේ අපි යමු වීඩියෝ එකට YouTube එක හරහා කරගෙන යන create insight එකේ ඒක කලින් සති වීඩියෝ එකේද කිව්වා subscribers 10,000ක කතාවක් ඒක අවසානයේ මේ වීඩියෝ එක කිව්වේ අන්න ඒක නිසා ගොඩාක් මිනිස්සු බයලා තියෙන ගොඩක් ක්‍රියේටර්ස්ලා වීඩියෝස් නිර්මාණය කරා ඒකෙන් නිර්මාණය කරේ මොකද්ද සබ්ස්ක්‍රයිබර්ස් කලින් 1000යි 4000යිනේ දැන් දාන්න ගත්තා සබ්ස්ක්‍රයිබර්ස් 10000ක් ඕනේ කියලා අන්න ඒක හැමෝම පිළිගත්තා ඒක ඇත්තටම ලොකුවට ට්‍රෙන්ඩ් වුණා සත්‍යයක් තිස්සේ ට්‍රෙන්ඩ් වුණා සබ්ස්ක්‍රයිබර්ස් 10000ක් ඇත්තටම ඕනේද YouTube එකේ එහෙම දැක් ඇත්තටම සත්‍ය වශයෙන් කිව්වද නැහැ ඒක බොරු කතාවක් ඒක බොරු දෙයක් කියලා ඔප්පු වුණා මේ සතිය ක්‍රියේටර් ඉන්සයිඩ් එකේ වීඩියෝ එකෙන් එයා කිව්වා එයාගේ channel එකේ සබ්ස්ක්‍රයිබර්ස් 10000ක් වැඩි කර ගැනීම තමයි එයාගේ අරමුණ කියලා මිනිස්සුන්ගේ වැරදි වැටහීමන් නිසා සැහැන්න කට්ටිය බය වුණා සබ්ස්ක්‍රයිබර්ස් 10000ක් වන්නත් මේ දසකාන මිනිස්සු 10000ක් හොයලා මොනිටයිසේෂන් ඔන් කරනවා කියන කොච්චර අමාරු වැඩක්ද 10000ක් කිව්වම මේ මගේ channel එකෙන් දැන් මම videos එකට කලින් මගේ S30 මගේ YouTube channel එකේ අන්න එකේ subscribers දැන්ට 5000 ඉන්නේ videos දාතින් දැන්ට 200ක් විතර කිට්ට වෙන්න සෑහෙන හොඳ contents දාලා තිනවා සමහර මම මුල් කාලේදී මේ විවිධාකාර videos දාලා තිනවා ඔයාලට ඕන නරඹන්න පුළුවන් description එකේ තියෙනවා link එක ඉතින් එහෙම වෙලත් මම බොහොම අමාරුෙන් දා 5000ක් හොයාගත්තේ මේ channel එකේ ඉතින් 10000ක් හොයනවා කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් යනවා ඒක තමත් අපහසුකාරී දෙයක් ඒක නිසා පසුතැවෙන්න එපා මුකුත් වෙන්නේ නැහැ එහෙම දෙයක් තාම වෙලා නැහැ YouTube එකේ එහෙම අප්ඩේට් එකක්වත් මම ඔයාලට දැනුවත් දෙන්නම් ඒකින්ද වැරදි වැටීම් වලට රැවටෙන්න එපා subscribers තාම 1000යි ඕනේ පැය 4000යි තාමත් ඕනේ අලුතින් මේ වගේ අප්ඩේට්ස් આવද්දි මම ඔයාලට දිගටම කියන්න බය වෙන්න දෙයක් නැහැ ඒකින්ද subscribe කරලා තියාගත්තොත් තමයි ඔයාලට ඒ news ඉක්මනට ලබා ගන්න පුළුවන් වෙන්නේ like කරන comment කරන share කරන subscribe කරන channel එක අදට සමු ගන්නවා ඔබට ජය